මොකද්ද ඔබ දකින්නේ මේ පවතින තත්ත්වය සම්බන්ධයෙන්? මහජනතාව කියවන අපේ නීති ආධිපත්‍ය එපා අපිට ඕන හිට්ලර් කෙනෙක් කියලා. The offense he had committed according to you, the offense, the yeah. Chitra, not according to Nagana. Yeah, okay. We have to discuss this issue according to law. Mr. Hool has some kind of a concern, at least, mind the Deshapi should have that same concern, right? There were 34 candidates. What made them to not to raise this issue there? Yeah. Boston Lanka මෙහෙවන විශේෂ වැඩසටහනට අදත් අපිත් සමග එකතු වෙනවා මහජන අයිතීන් බලගැන්වීමේ ක්‍රියාකාරී නීතිඥ නාගනන්ද කොඩිතුවක්ක මහත්මයා. අපි සාදරයෙන් ඔබතුමා පිළිගන්නවා. නාග ඇත්තටම මම මුලින්ම කැමති පොඩ්ඩක් අපි කතා කරන්න අද මේ වන විට මේ රටේ නීති ආධිපත්‍ය පිළිබඳ බලවත් තර්ජන ඇවිල්ලා තියෙනවා. විශේෂයෙන්ම අපි කතා කරා ඔබත් කතා කරා මේ ගැන දීර්ඝ වශයෙන්. නමුත් අද මේ වන විට ඒක බොහොම තදින් මම හිතනවා සාමාන්‍ය ජනතාවට දැනලා තියෙනවා. මහදවල් මේ සිවිල් ක්‍රියාකාරීන්ව පැහැරගෙන යනවා, සුදු වෑන් වලින් මාධ්‍ය කරුවන්ට තර්ජනය කරනවා, ඒ ආදි වශයෙන් වෙනවා. කවුද ඒ කරන්නේ කියන වෙනම කතන්දරයක්. නමුත් මේ තත්ත්වය ඇති වෙගෙන යනවා. මොකද්ද ඔබ දකින්නේ මේ පවතින තත්ත්වය සම්බන්ධයෙන්? මේක චිත්‍රාල් රටේ මිනිස්සු මේ රටේ මහජනතාව කියවන අපේ නීති ආධිපත්‍ය එපා අපිට ඕන හිට්ලර් කෙනෙක් කියලා ඔබට මතකද? හාමුදුරුවෝ එහෙම කියා ගියා. ඒ වගේම මේ රටේ ඔබ කියපු දේ 100%ක් නිවැරදි. මේ මොහොත වනකොට නීති ආධිපත්‍යයක් නැහැ. විශේෂයෙන් ගෝඨාභය රාජපක්ෂ. ඒ වගේම ඔබ දැක්කනේ අර කපුටා මොකද්ද කතාවක් කිව්වේ? හරිද? කපුටා මොකද්ද කිව්වා නේ? මට මතක නැහැ. මේ කපුටාස් නේද මේ? ඒ කට්ටිය ගෙනාපු 20 වෙනි ව්‍යාප්තා සංශෝධනයෙන් පස්සේ මේ වන විට අධිකරණ ස්වාධීනත්වය සම්පූර්ණයෙන්ම බිඳලා දැම්මා. ඒක පැහැරගත්තා. ඊට පස්සේ ආයතන ඔක්කොම බිඳ වැටුණා. අද ඔක්කොම ඇවිල්ලා මේ අපරාධ නීතිය බලගැන්වීමේ ක්‍රමවේදය, යුක්තිය පසඳලීමේ ක්‍රමවේදය සම්පූර්ණයෙන්ම විනාශ කළා. ඒකට වග කියන්න ඕනේ මේ ගෝඨාභය පමණක් නෙවෙයි, විරුද්ධ පක්ෂය සම්පූර්ණ වගකීම් බාර ගන්න ඕනේ. අද ඇවිල්ලා ඔබට මතක ඇති 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය ඇතුල් කළා. ඒක කෑල්ලක්. මට මතකයි අපි ශ්‍රේෂ්ඨාධිකරණයේ ඒක ලොකු සටනක් කළා. ඔහුට මෙරට මිනිහෙකුගේ ජීවිතේ මරණය අතර තීන්දුව ගැනීමේ අයිතියත් ඔහුට දෙන්න ඕන කියලා. ඒක අන්තිමට ඒ කෑල්ල විතරක් අධිකරණේ බේරුවා. අනිත් ඔක්කොම 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනයේ විශේෂයෙන් අධිකරණ ස්වාධීනත්වයේ පාවා දීම තමයි ඔතන දෙන ලොකුම ගැටලුව. මේ රටේ තත්ත්වය ඕකට වග කියන්න ඕනේ සියලුම ආයතන චිත්‍රා. මේක තමයි තත්ත්වය අද. මම දුටුවා මේ අත්‍යවශ්‍යම මේ විශේෂයෙන්ම මේ දිනවල අපි දකිනවා මේ බ්‍රදර් චාල්ස්. ඔහු මේ විශාල ඔබ දන්නවා ඔහු විශාල ව්‍යාපාරයක් ගෙන යනවා මේ විශේෂයෙන්ම මේ නීති ආධිපත්‍ය වෙනුවෙන්. මම හිතනවා ඒකට විශාල ක්‍රියාකාරීන් පිරිස මම හිතනවා ඔබත් ඒකට සම්බන්ධය කියලා. මේක නිකන් අලුත් ව්‍යාපාරයක්. එහෙම නැත්නම් අලුත් මූවමන්ට් එකක් කරන irrespective of political parties මේක නිකන් මේ වෙන ජනතා පදනමකින් සාමාන්‍ය ජනතාවත් එකතු කරගෙන යන අමුතු පැත්තකට යන දෙයක් කතා කරන්න පුළුවන් දෙයක්. It has nothing to do with politics. මමත් එක හිටියා පහුගිය 10 වෙනිදා උගේ පළවෙනි වැඩසටහන මමත් එකට මට ආරාධනාවක් තිබුණා. ඒක කිසිම දේශපාලන පක්ෂයක් හෝ ආගමකට කරන වැඩසටහනක් නෙවෙයි. ඍජුවම රටේ නීතියේ ආධිපත්‍යයට සියලු දෙනාම යටත් කරන වැඩසටහනක්. ඒක ඉතාම හොඳ වැඩසටහනක්. ඉදිරියේදී දැන් මේ ලබන වීකෙන්ඩ් එකේ අපි අදහස් කරනවා විවිධ පදනම ඒ වැඩසටහන කරන්න කොළඹදී. ඒකෙදී මේ විදිහට කීප දෙනෙක්ම අපි එනවා. දැන් ඔය ඔබ දකින්නන්නේ ගම් වතුරක් ගැලුවා වගේ. දැන් ගම් වතුර කියන දේ ඔබ දකින්නවා ගැල්ලලා පැය ගාණක් එම දවසක් දෙකක් තියලා බැහැලා යනවා. ඒ වගේ ඔය ජවිපේ ගම් වතුර තව ටිකක් දහස් යනකොට ඒක ඒ තත්ත්වෙට මුහුණ දෙයි. මොකද මේක ඉතාම ප්‍රබල සංවිධානයක්. ප්‍රබල සංවිධානයක් කියන්නේ නීතියේ ආධිපත්‍ය කිසිම දේශපාලන පක්ෂයක් ලංකාවේ පිළිගන්නේ නැහැ. ඒක අපි හොඳට දකිනවා.
ඔය ජනාධිපති මැතිවරණේ පාවා දීම ගෝඨාභය එනකොටත් එහෙම හැංගුණා. ඒ වගේම රනිල් වික්‍රමසිංහ එනකොටත් පාවා දුන්නා. ඒ හැම අවස්ථාවකදීම තමගේ වගකීම පැහැරහැරපු විපක්ෂයට අපි හොඳ පාඩමක් උගන්වනවා ඉදිරියේදී. රටේ මහ ජනතාව පෙළගස්සනවා. තවදුරටත් දේශපාලන පක්ෂ පස්සේ යන්න එපා. රටේ නීතිය ආධිපත්‍යයට ගරු කරන්න, දරුවන්ට මේ රට අහිමි කරන්න එපා. ඒක අපි ගෙනියනවා මේ මැසේජ් එක අපි සියලු දෙනාම. එකාමෙන්ම ඊළඟ ජනාධිපති මැතිවරණයේදී ඔය කියන සෙල්ලම් කාටවත් දාන්න හම්බ වෙන්නේ නැහැ. අපි එතෙන්ට ගෙනවා මේ රට. ඒක තමයි අපි සියලු දෙනාගේම ප්‍රයත්නය. ඔබ මේ ජනාධිපති මැතිවරණය ගැන කතා කරා. So I want to get to this especially Naga. Now I know this former election commissioner Mahinda Deshapriya's case that is due on this coming Monday. That is, I think, 21st, I think, February. 21st, and tell us briefly, I mean, those who maybe not remember or maybe not familiar with this case, what's the offense he had committed according to you? The offense, Chitra, not according to Naganand. Yeah, okay. We have to discuss this issue according to law. Okay. Yeah. And I have the petition and the paperwork. The matter will be taken up for support next Monday, that is day after tomorrow. And there's a very important affidavit furnished by Professor Hools, in which he said like this. I will read it out for you. As it was my fundamental duty to make sure that none of the prospective candidates were dual citizen and they were duly qualified to contest the election, I tried to be doubly sure that what I had been advised by my fellow commission members were correct. What he basically said, he knew, Professor who will admit the fact, under 103, Article 103, 2, subsection 2 of the Constitution, the Election Commission is under duty to guarantee the citizens of this country. You know, the franchise is one of the entrenched provisions. Article 4E. It's the entrenched provision. The Election Commission is under duty to guarantee the people that to guarantee a proper presidential election according to law. Okay? In Sri Lanka, Chitra, president is elected by the people, not by parliament or anybody else. This is a people's franchise. So it was robbed by Mahinda Deshapriya. That is why, that is the serious offense he committed. He knew everything. He knew his duty. He knew that he was under duty according to the presidential election law. I think you can recollect on 2nd of January, there was a program conducted by this Sudatta Tilakasiri, in which he asked Andukumar Disanayaka about that incident, presidential election. He said, we have done nothing wrong. Mahinda Deshapriya also, he conducted his duty properly. He has not done anything wrong. This is what our people, they simply believe what these people say. Whereas Chitral, the law, Presidential Election Act Section 14 is absolutely clear. The Election Commission is under duty, right? Whenever there is a doubt or allegation or complaint, in fact, there are also 2 complaints against Nagananda and Gotabaya both, addressed to Mahinda Deshapriya. The citizens said, no, these people are foreign citizens, they are not qualified to contest the election. Okay, under Article 91 of the Constitution, these 2 people are not qualified because they are foreign citizens. Therefore, there's a bounden duty vested in the Election Commission to make sure that these people will not contest the election. But he simply let down the whole country. He was under duty to examine and check at the time of nomination, on the day of the nomination, or before that. Okay, on the nomination day, it was vested, that duty was vested in the other candidates. There were 35 candidates. Right? They were under duty because everybody knew Gotabaya Rajapaksa was American that time. Right? Later on, he may have, renounced his certificate. Dual citizenship, American citizenship. But on that day, on the nomination day, he was a US citizen. You know, I have filed everything here, even the certificate issued by the US government. He was under duty, right? Other candidates were under duty. If one candidate raised this issue,
election commissioners under duty question the candidate, okay, prospective candidate, and if he failed to produce it, to disqualify him. Yeah. Only option he had was to take it to court of law. But mind the Deshapri thereafter, I can't believe, on the very day Professor Hool gave this affidavit, okay, this affidavit is filed in court, okay, very same day, Chitral, Mahinda Deshapri talked to me on 18th of May 2021. He phoned me and said he had done nothing wrong. And I don't know how he managed to get this information, but he conceded the fact. In that telephone conversation, he never asked Gotabe's dual citizenship, renunciation of his US citizenship. He said, that was not my duty. It was up to the Supreme Court, which is utter, he's trying to, mislead me, which he can't do. But this is a serious lapse on his part. He should be dealt with accordingly. It's a very serious offense. Right. And I must tell you, because now you know what he's doing. A lot of people think that he's retired and gone. No, he was elected to another office. Now he's the chairman of the Delimitation Commission. Now, maybe at the age of 70 or so. Why? He did it to confer a favor to Gotabaya Rajapaksa and also to himself. It's a you know that we have a statute, corruption law. Corruption law carry a sentence of 10 years rigorous imprisonment. That has to be dealt with accordingly. It's a very serious thing. He let down the whole country. So let me get this now. At least, if I'm not mistaken, the position of former commissioner, election commissioner, is that it's not his responsibility to take this up, but some political leader or political representative of political party has to bring this to him. Then he has to, take this up. Is that wrong in your view? No. He was the chairman of the election. There were 3 members. That's what I said. Presidential Election Act is absolutely clear. Right? According to Section 12 of the Presidential Election Act, Chitral, every candidate must give a certificate to the commission that he is not disqualified. Right? He is not a disqualified candidate. Therefore, there was a, constitutional duty, okay, vested in the election commission, members of the 3 commissioners. That is what Professor Hool very clearly said. I wanted to make sure all candidates are duly qualified, but he was not allowed to do that. Okay, and Mahinda Deshapri, instead of verifying the qualifications, disqualification of this particular candidate, Gotabaya Rajapaksa, he agreed to take an affidavit. That itself shows his character. Okay, he agreed to take an affidavit. How can he do that? Now he said in that telephone conversation, which should be played in the courthouse, in that he said, I never asked for the certificate, and he never, and I managed to get the affidavit from Gotabaya. That is good enough. That is not the case. You can't expect citizens to go to court of law after having spent 2 billion, 3 billion rupees for the election. It was his duty to verify and disqualify. That is why his brother was ready. There was another brother of him, Chamal Rajapaksa. They kept him ready in case something happened. The idea was to contest the election. Their candidates to be what's his name? Chamal Rajapaksa. Yeah, that was their idea. I think, obviously, this well. There's a renunciation certificate that the US Immigration Service will issue if somebody renounced the citizenship, and all Mahinda Deshapri has to do is to request that. Absolutely. I have produced this is the document issued by the US government, the US Federal Register. You see Gotabaya Rajapaksa here, his name, and it is produced to court. Gotabaya Rajapaksa. It is I don't know whether you can see that. This is dated 5th of August 2020. When was the election held? This is a very serious error, very serious. This is not a mistake, no. This is deceiving the whole nation. From that day onward, this country suffered. Okay, who is responsible? Mahinda Deshapri, Sajid Premadasa, Anukumar Disanayaka. All these people led down the country.
Now they have no excuse at all. This is a very serious issue. And I requested Professor Hool to represent himself through somebody when the matter is taken up before court. He is very worried because he was not allowed to perform his duty. You know? Yeah. Of course. I hope, at least the court, Supreme Court will allow you to at least present your facts and maybe give a proper hearing for you. Hearing, because Chitra, this is a very serious issue, Chitra. This really affected the whole nation. Yeah. This is a fraud. This is a constitutional fraud committed by this Mahinda Deshapriya. Sure. And because the other person, I want to tell you something very serious here. He mentioned here in his affidavit, he said, I felt my life was in danger. I felt my life was put under threat and I should take precautions. Who says? Professor Wools. You remember? They said, Demala. He was threatened by these poor people. Yeah. Okay? This is what exactly happened. He was not allowed to perform his duty. He said, I should take precaution even if Mr. Ali Sabri had undermined Mr. Deshapriya. This is a very, very important matter. This is a very, very important case from the people's point of view. This is the Gotabaya Rajapaksa scam, Basil Rajapaksa scam. They robbed the election, right? Who should be held responsible? Not all three members of the election commission, but Mahinda Deshapriya. Yeah, if you had done it purposely, knowing that that's very wrong, I think. But like you said, if Mr. Hool has some kind of a concern, at least Mahinda Deshapriya should have that same concern, right? So absolutely. Why? What made other candidates? There were 34 candidates. What made them to not to raise this issue there? There has to be some reason. Everybody knew, Everybody knew there was an issue before High Court. I must tell you, in the Court of Appeal, somebody challenged Gotabaya's. I mean, now I can see. I listened to a recording where the JVP fellows say there was a court hearing in the Court of Appeal. There was a court order made in favor of Gotabaya. Therefore, we did not raise this issue, which is absolute lie. There was no such case in the Court of Law. There was a matter in the Court of Appeal that is regarding his Sri Lankan passport and the Sri Lankan national ID. Nothing, that case has nothing to do with his US citizenship. Even that case was dismissed, not because of any other reason. The petitioner, they failed to make the Gotabaya's party a respondent, not for any other reason. Therefore, now they can't get away from their responsibility. They must admit, at least now at this late stage, Sajid Premadasa and Antukumar Disanayaka, they must concede their liability. They must accept the fact they let down the country. Yeah. Let me move on, Raga. Now, I want to talk about this, the matter that you file in Court of Appeal about the advanced level students. මොකද මේ මම හිතනවා මේ විශේෂයෙන්ම උසස් පෙළ සිසුන් මේ ගැන ලොකු බලාපොරොත්තුවක් තිබුණා යම් ආකාරයකට සාධාරණ කිෂ්ඨ කියලා මම දන්නවා ඔවුන් විශාල වශයෙන් ඔබේ මේ නඩුව ගැන ලොකු අවධානයකින් හිටියේ නමුත් කෙසේ වෙතත් මේ නඩුවේ ඔවුන්ට බලාපොරොත්තු තීරණය ලැබුණේ නැහැ. නමුත් විභාග පැවැත්වෙනවා දැන් පැවැත්ුණා මම හිතන්නේ. නමුත් මම දන්නවා ඔබ මේ සම්බන්ධයෙන් තාම ඔබේ නීතිමය පැත්තෙන් යම් කරුණු සම්බන්ධයෙන් ඔබ යම් කරන්න බලා ඒකට යමක් කියනවනම් Chitral, that decision made by the court was absolutely per incuriam. Obviously per incuriam. Because it was unreasonable, unjust, and unfair. Why? The Director General of National Education Institute, he asked the Minister and the Secretary, he recommended, okay, he said at least give these students, right? There was the 19, අපි සිංහලෙන් කතා කරන්න ඕනේ මේ දරුවන්ට තේරෙන්නේ. හරිද? මේකේ විතරල් ඔහු නිර්දේශ කළා සති 20ක් මේ දරුවන්ට පසුගිය 2021 අධ්‍යාපන පාඩුව learning loss ඔළුවේ මොකුත් නෑ දරුවන්ගේ. ඒකින්ද මේ දරුවන්ට උගන්වන්න නැතුව මේ නිවාඩුව නෙවෙයි උගන්වලා අත්‍යවශ්‍ය කොටස් උගන්වලා මේ දරුවන්ට විභාග කියන්නේ. නමුත්
අමාත්‍ය දිනේෂ් ගුණවර්ධන හෝ අමාත්‍යංශයේ ලේකම්වරයා හෝ නිර්දේශ පිළිගත්තේ නැහැ. මේ දරුවෝ චිත්‍රාල් මම ඔබට කියන්න මම අධිකරණය මේක ගොනුක දාස් ගානක් දරුවෝ දෙමව්පියෝ දොස්තරවරු මේ දරුවන්ට වෙදකම් කරන්නේ. මොකද දරුවන්ට under tremendous pressure ඔබ දැක්ක එක දරුවෙක් නුවර ගෑනු දරුවෙක් ළමයි මිය ගියා. හරිද? under stress. තව ළමෙක් කොතිස්ස මහරාමාමි මට ඊමේල් එකක් කරනවා මට මැසේජ් එකක් කරනවා සර් මගේ අන්තිම දවසේ මට මේ විභාගයට මුහුණ දෙන්න බෑ සර් කියලා අපි සර් අපි වෙනුවෙන් ගොඩාක් උදව් කළා ඒ ගැන ස්තුතියි සර් මම මගේ ජීවිතය හානි කරගන්නවා මම ඊට පස්සේ අනිත් දරුවන්ට කිව්වා පුතාලා මේකට වහාම මැදිහත් වෙන්න කියලා වහාම මේකට මැදිහත් වෙන්න කියලා මේ තත්යකට දරුවෙකුට විභාගයකට යන්න තත්යකට බැරි තත්යකට පත් කළ විභාගයක් යන්න පුළුවන් චිත්‍රා සම්පූර්ණ වගකීම පොහොට්ටු රජේ අධිකරණයට ඒක දැක්කේ නෑ ඒක බරපතල අඩුපාඩුවක් ඒක මොකද මම දිනේෂ් ගුණවර්ධනට කතා කළා අමාත්‍යාංශ ලේකම්ට කතා කළා ඒ වගේම ඒ අධ්‍යාපන මම ඔබට කිව්වේ National Education Institute එකේ එතන ඩිරෙක්ටර් ජෙනරල්ට කතා කළා ඔහු පැහැදිලිවම කිව්වා මොකක්ද කියන එක මෙතන මේක අසාධාරණයි අයුක්ති සහගතයි එතකොට එහෙමනම් අපි ඉල්ලුවේ මොකද්ද මැන්ඩම සැකිල්ලුවේ මේක අධිකරණයෙන් ඉල්ලුවේ මේකට බල කරන්න කියලා මේ මොකද්ද අරක කොස් කරලා මොකද්ද විභාග කාලසටහන කොස් කරලට අමාත්‍යවරයාට බල කරන්න කියලා මේ දරුවන්ට නොවැම්බර් මාසෙ ඉඳලා සති 20ක් දෙන්න. නමුත් දැන් ඒ ඕඩර් එක සම්පූර්ණයෙන්ම වැරදි නිසා ආයෙ දැන් අධිකරණයට ඇවිල්ලා තියෙනවා. දැන් ආයෙ මාර්තු මාසේ 10 වෙනිදා නඩුව කැඳවනවා. ඒ නඩු තීන්දුව කොස් කරන්න ඒක කැන්සල් කරන්න ඒක අවලංගු කරලා මේ දරුවන්ට පළවන පර විභාගයට වාඩි වෙන දරුවෝ දැන් විභාගයට සූදානම් නැතුව වාඩි වෙන්නේ. මේ ඔබට මම කතා කරන්නේ මේ කොළඹ දරුවෝ නෙමෙයි. තිස්සමාරාම තනමල්ල වැල්ලවාය ඊළඟ මුරුංකන් ඊළඟ පොතුවිල් කිලිනොච්චි ඔය දරුවන්ට ඔය මොකුත් ෆැසිලිටිස් නැහැ නිසිත්‍රා. අන්නේ දරුවන්ට පළවන දරුවට පළවෙනි වතාවට විභාගයට වාඩි වෙන දරුවට පළවන වතාවට දෙවන වතාවට තුන්වන වතාවට වාඩි වෙන දරුවන්ට යුනිවර්සිටි යාමට විශ්වවිද්‍යාලය යාම සඳහා වාඩි වෙන දරුවන්ට ඒ අවස්ථාව නැවත ලබා දීම සඳහා නැතු විභාග කැන්සල් කරන්න නෙවෙයි දැන් තියෙන්නේ. අන්නේ සහනය ලබා ගන්න තමයි චිත්‍රාලේ නඩුව දැන් තියෙන්නේ. දැන් විභාගයේ ගත්ත ළමයින්ට ඒකෙන් කිසිම වාසියක් ලැබෙන්නේ නැහැ. නෑ දරුවන්ට කිසි ප්‍රශ්නයක් නෑ පාස් වෙන අයට කිසිම ප්‍රශ්නයක් නෑ ෆේල් වෙන දරුවන්ට මේ විභාගයෙන් නැවැත්වූ සේසලකා තව අවස්ථාවක් දෙන්න. හොඳයි බොහොම හොඳයි. ඒ කියන්නේ යුනිවර්සිටි ඇඩ්මිෂන් තුන් පාරයිනේ දෙන්නේ. ඔව්. සඳහා සලකන්නේ දැන් ළමයෙකුට මේ ඉල්ලීම කරන්නේ නැවත තුන්වෙනි පාරක් දෙන්න කියලා. පළවෙනි පාතාව නැවත පළවෙනි පාරක් දෙන්න කියලා මොකද දරුවෝ සූදානම් නැති නිසා. ඒ කියන්නේ පළවෙනි වතාවෙන් අසමත් වුණත් ඒ පළවෙනි විභාගයේ පැවැත්ුනේ නැහැ කියලා සලකලා තව දෙන්න අවස්ථාවක් දෙන්න කියලා. ඒක ඔබ දැක්කනේ. ගුරු වර්ජනයෙන්ම දින 30 ගාණක් නැති වුණා. ඒකෙන්ද මේ දරුවෝ නෙමෙයි මේකට පළි පොහොට්ටු රජය සම්පූර්ණ වගකීම ගන්නවා. එතකොට අපි මේ කාලේ අපිට අඩුවෙන් තමයි කැමති මේ අපි මොකද ඔබ ක්‍රියාකාරී කටයුතු විශාල වශයෙන්ම කරන්නේ පහුගිය දවස්වල මේ දැන් විශේෂ දෙයක් තමයි මේ ගෑස් සිලින්ඩර් ප්‍රශ්නේ මේ ඒ සම්බන්ධයෙන් මොකද අලුත් දෙයක් තියෙනවද ඒ නඩුවේදී නැත්නම් මොකද්ද? ඔව් දැන් තියෙනවා චිත්‍රාල් මට පුදුම හිතෙනවා චිත්‍රාල් රටේ මිනිස්සු ගැන මට විස්මයටපත් වෙනවා. මේ දේශපාලන පක්ෂ පස්සේ යනවා අන්ධයෝ වගේ. මේ මම කතා කරන්නේ ආණ්ඩුවේ පොහොට්ටු අය විරුද්ධ පක්ෂය ඔය තියෙන සමගි ජන බලවේගයේ ජාතික ජන බලවේගයේ මේ එකෙක්වත් රටේ මහ ජනතාව බැලුවේ නැහැ. සජිත් ප්‍රේමදාස මොනවද කළේ? අර මවක් මිය ගියා දරුවන්ට එන්න කියලා රුපියල් 50000ක් දුන්නා. හරි අනිත් අයටත් මම කිව්වා ඔය ජාතික ජන බලවේගයේ අයට එන්න කිව්වා කිසි කෙනෙක් ආවේ නැහැ. ඒගොල්ලෝ මොනවද කියන්නේ? උඹලා පත් කරගත්තා නම් උඹලා බලාගන්නilla. හරි. ඕන් කියන්නේ අපේ සතුරාට විනාශ කරන්න ඉඩ දෙන්න ඕන මේ ලාල්කාන්ත කියන කතාව. සතුරා රට විනාශ කරපු තරමට රටවැසියා අපි ළඟට එනවා කියලා. නමුත් මේ නඩුවේ මේ වෙනකොට චිත්‍රාල් අධිකරණය දෙන්න තියෙන සියලුම සහනය දීලා ඉවරයි. ඒ කියන්නේ වෙළඳ පොලේ තියෙන ඒවත් ඒ වගේම ගෙවල් වල තියෙන ගෑස් සිලින්ඩර් නැවත කැඳවන්න. නමුත් මම අධිකරණයේ දැන් ඊයේ පෙරද මට අලුතෙන්ම ආව එක තමයි චිත්‍රාල්. දැන් ඔබ ගෑස් සිලින්ඩර් පාවිච්චි කරනවා. ඔබ මේක අරන් යනවා ලිට්‍රෝ සෙන්ටර් එකට. නෑ අපිට ඔක බාර ගන්න කියලා නෑ. අපි ප්‍රතික්ෂේප කරනවා අපිට කම්පැනි කියලා දෙන කාර්ය ගන්න බෑ. ඊට පස්සේ මේ පාරිභෝගිකයා කතා කරන කන්සියුමර්ස් අෆෙයාර්ස් ඔතොරිටි. මේක තමයි මම කියන්නේ නීතියේ ආධිපත්‍ය බිඳ වැටීමේ ප්‍රමාණය බලන්න. කන්සියුමර්ස් අෆෙයාර්ස් ඔතොරිටි එකෙන් ඔහුට උපදෙස් දෙනවා. නෑ ඒ නඩු තීන්දුව අපිට අදාළ නෑනේ.
ඒ නඩු තීන්දුව දීලා තියෙන ලිට්‍රෝ එකට කියලා. මෙන්න මේ තරමට මේ රටේ නීති ආධිපත්‍ය බෙද ඇట్లా තියෙනවා. මේ ඔක්කොම අධිකරණ ඉදිරියට එනවා. දැන් ආය ලබන මාසය 9 වෙනිදා මේ නඩුව එනවා. දැන් ඊළඟට තියෙන චිත්‍රාල් මෙතන මේ ආයතන සියලු දෙනාම මේ කම්පනීස් දෙකේ ඩිරෙක්ටර්ස්ලා ලාෆ් එකයි අනිත් එක ලිට්‍රෝ එකයි ඊළඟට පාරිභෝගික කටයුතු අධිකාරී කවුද එතන අධ්‍යක්ෂක ජනරාල් සභාපතිවරයා ඒ වගේම ප්‍රමිති කාර්යාංශයේ අධ්‍යක්ෂක ජනරාල් වල තමන්ගේ පුද්ගලිකව මේ වගකීම ගන්න ඕනේ. යොන් දැනගෙන හිටියා. අර ප්‍රොපේන් සංයුතිය 120 ඉඳලා 50ට දක්වා වැඩි කිරීමෙන් වෙච්ච හානිය ජනාධිපති පත් කරපු ඒ කමිටුව විසින් පැහැදිලිවම හෙළි කළා මේ රටට. ඉතින් මේකේ රටේ ඇත්තටම මේ රටේ විරුද්ධ පක්ෂය තමන්ගේ වගකීම ඉෂ්ට කරන්නේ නැහැ. ඔවුන් කරන්නේ මේ කුණු වලේම කොහෙන් හරි කුණු ටිකක් කන්න වාසියක් තියෙන දෙයක් අරෙන්න රටේ මහ ජනතාව වෙනුවෙන් නිර්ව්‍යාජව කැප වෙලා පිණි හිටින විරුද්ධ පක්ෂයක් හිටියා නම් අනිවාර්යයෙන්ම නාගානන්දත් එක නැගිටිනවා. එහෙම එන්න බෑ ඒගොල්ලන්ට. ඒගොල්ලොත් කොහෙන් හරි කුණු කාලා මේවට විරුද්ධව නැගිටින්න බෑ චිත්‍රා. එතකොට අර මේ අපි පොඩ්ඩක් කියන්න පුළුවන් අර මේ කන්ටේනර් 24ක් අර වරායේ ඒක රඳව ගත්තා. දැන් ඒ තත්ත්වය මොකක්ද ඒ සම්බන්ධව ඔබ නළුවක්? ඔව් ඒක චිත්‍රාල් 2016 මාර්තු ඉඳලා නාමකලා තියෙනවා පෝට් එකේ. මැලේසියන් පාම් ඔයිල් බෝඩ් එක මැලේසියන් පාම් ඔයිල් බෝඩ් එක මේ ලංකාවේ ආනයනකරු සේනමිල් සමාගම බදු පැහැර හැරීම සඳහා පාම් ඔයිල් කියලා ඉම්පෝර්ට් කළොත් වැඩියෙන් ටැක්ස් ගෙවන්න වෙන නිසා ඒ නිෂ්පාදකයාට කිව්වා මේ ෆිනිෂ් ප්‍රොඩක්ට් එක රිෆයින්ඩ් පාම් ඔයිල් වලට අර ඉවත දාන ජරාව ෆැටි ඇසිඩ් නැවත කලවම් කරලා ලංකාවට එවන්න කියලා. මේකේ තිබුණ ප්‍රතිශතය චිත්‍රාල් 120ක් ෆැටි ඇසිඩ් තිබුණා. දැන් මෙතන තියෙන ලැබොරටරි රිපෝට්ස් පෙරදින යුනිවර්සිටි තව ෆොරින් ලැබොරටරිස් ඒවා පැහැදිලිවම කියන චිත්‍රාල් ෆිනිෂ් ප්‍රොඩක්ට් එකේ හරි 100.1කට වැඩි තියෙන්න බෑ ෆැටි ඇසිඩ්. ඒ වගේම ක්‍රූඩ් පාම් ඔයිල් වල 5%කට වැඩි තියෙන්න බෑ. 5%කට වැඩි තිබ්බොත් අර 100.1කට අඩු කරන්න බෑ. නමුත් මේක 120ක් තිබුණා. දැන් මේක මේ ගිය සතියේ ගත්තම අධිකරණය නැවතත් දැන් මේක දවුදු දැන් 2016 මාර්තු ඉඳලා යනවා. දැන් ආපහු ජූලි මාසේ 21 මම හිතන්නේ. ඒ දක්වා නැවතත් අර තහනම දීර්ඝ කළා. මේ රටේ මහ ජනතාව අහනවා මගේ මේ පාම් ඔයිල් වෙළඳපොළට එයිද කියලා. මම කොහොම සහතිකයක් දුන්නා මම නෑ ඒක කවදාකවත් වෙන්නේ නැහැ කියලා. කොහොමද එන්න බෑ චිත්‍රාල්. දැන් 2016 ඉඳලා 22 වෙනිදා තමයි අවුරුදු 7ක් 6ක් මේ ජරාව. ඒක ආවොත් එම මේ අපේ අම්බලා තාත්තලා ඔය හන්දියේ තියෙන කඩෙන් පේපතෝසෙ ගියයි උළුදු වඩේ ගියයි කුස්සිය මොනවද දාලා මේව හදනවාද කියලා දන්නේ නැහැ. මේක පිළිකාකාරක. Food Act එකේ section 2 කියනවා any adulterated goods food items you can't import. Nobody can import any adulterated food items. ඒක නම් මේක අනිවාර්යයෙන්ම මේක රාජසන්තක වෙනවා අම්මයි මේක වෙළඳපොළට එන්නේ නැහැ. මොකද මේවා තමයි ඔබ දන්නවනේ අපි ඔබත් නීතිඥයෙක් නාගානන්දත් නීතිඥයෙක් අපිට විශ්වවිද්‍යාලයේ ළමයින්ටවත් පාසල් ළමයින්ටවත් නීති විද්‍යාලයේවත් කොහේවත් උගන්වන්නේ නැහැ මොනවද මේ සාර ධර්ම කියලා දෙයක් උගන්වන්නේ නැහැනේ. හරි බල්ලා මරලා හරි සල්ලි හොයපන් කියන ක්‍රමයනේ මේ රටේ උගන්වන්නේ ජයර්ජයවදන. ඒකින්ද අපිට උගන්වලා නැහැ අනේකාගේ හැඟීම් අපේ පොදු යහපත මාන අපේ වර්ගයාගේ පොදු යහපත ජාතීන්ගේ අපේ ඒක තියෙන්න ඕනේ පරාර්ථකාමීත්වය අපිට උගන්වන්නේ නැහැ. ඒකින්ද ඒක තමයි මේ රටේ මේ අද මේ තත්ත්වයට ගරා වැටෙන්න ප්‍රධානම හේතුව. හැබැයි ඒකෙන් ලබන්න තියෙන ආකර්ෂණය මේ මිනිස්සු දකින්නෙත් නැහැ. ඒකෙන් ගන්න පුළුවන් දේ හරිම අමිලයි චිත්‍රා. ඒ පොදු යහපතට යමක් කරලා ලබන ආස්වාදයේ අමිලයි. ඒක තේරෙන්නේ නැහැ මේ කාසිනෝට් පස්සේ යන අයට. හරි. මේ නාග අපිට මේ සාකච්ඡා අවසාන කාණිසල මම පොඩි දෙයක් අතව එක කරුණක් අහන්න කැමතියි. දැන් ඔබ දන්නවා මානව හිමිකම් ජිනීවා මානව හිමිකම් සැසිවාරයේ පෙබරවාරි 28 ආරම්භ කරනවා. මේ සම්බන්ධයෙන් රජය විශාල වශයෙන් සූදානම් වෙන බවක් පේනවා. මොකද ඔවුන්ගේ නිර්දේශ කරපු සමහර කරුණු මේ වන විට රජය ඉටු කරලා තියෙනවා. විශේෂයෙන්ම මේ ගැන වචනයක් කියන්න පුළුවන්ද? මේ සම්බන්ධයෙන් ඔබ හිතන්නේ මොකද්ද මේ සැසිවාරය? රජය කරපු දෙයක් නැහැ චිත්‍රා. දැන් අපිට දන්නවා මේගොල්ලෝ ඇවිල්ලා ගෙනාවා PTA එකට ඇමෙන්ඩ්මන්ට් එකක්. PTA එකට ගෙනාවේ 1979 කොහෙද ගෙනාවේ? ඒක ගෙනාවේ తాවකාලික නීතියක් හැටියට. ඒක වහාම අවලංගු කළ යුතු දෙයක්. කවුරු හරි තරහකාරයෙක් අත්අඩංගුවට ගත්තම PTA එකේ ඇත්තේ ඇප්ලිකේෂන් එක දා අවුරුදු එකමාරක් කිරිය තියා ගන්නවා. මොකක්ද ඒක ඇත වැඩේ? මේ රටේ සාමාන්‍ය නීතියක් තියෙනවා. ඔබ දන්නවා B report එකක් දාලා තියාගන්න පුළුවන් උපරිම කාලය දින 14යි. මේක අවභාවිතා කරමින්
තමන්ගේ දේශපාලන විරුද්ධවාදීන් මේ විදිහට කොටු කරලා තියාගෙන එක හරිද චිත්‍රාත්මක සම්පූර්ණයෙන්ම වැරදි. දැන් ඒක ඔය ගෙන ඇමෙන්ඩ්මන්ට් එක මට කීප දෙනෙක් කිව්වා ඒක චැලෙන්ජ් කරන්න කියලා සුප්‍රීම කෝට් එකේ මම බැලුවා. මොකද ඔරිජිනල් ලෝ එකක් දැන් තියෙද්දි ඒගොල්ලෝ මාස 18ක් තියෙනක 12කට අඩු කරනවා. 12කට නෙමෙයි අඩු කරන්න ඕන. ජාත්‍යන්තර ප්‍රජාව කියන්නේ නීතියම කැන්සල් කරලා දාන්න ඕනේ. මමත් ඉන්නේ එතන. ඒක අවශ්‍ය නැහැ. ඒක සම්පූර්ණයෙන්ම කැන්සල් කරන්න. අනිත් එක මේ ලෝක ප්‍රජාව දැක්කා 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය කරපු අපරාධය. අධිකරණයේ කොඳුනාර්ථය කැඩුවානේ. අධිකරණයේ කොඳුනාර්ථය කැඩු කියන්නේ doctrine of separation of power කියන එක මේ රටේ නැති කළා. බලතල බෙදීමේ සිද්ධාන්තය සම්පූර්ණයෙන්ම තමන්ගේ අතට ගත්ත තනි පුද්ගලයෙක් අතට අරගෙන විනිශ්චයකාරවරුන් අභියාචනාධිකරණ ශ්‍රේෂ්ඨාධිකරණයේ විනිශ්චයකාරවරුන් තම අභිමතය යටතට පත් කරන්න ගත්තම ඒක මුළු ලෝක ප්‍රජාවම මාළගේ ડોකියුමන්ට්ස් තියෙනවා. හරි UN එකේ මොකද human right committee එක ඒ වගේම commonwealth of lawyers ඊළඟට international commission of juries මේගේ ගොඩාක් ආයතන ශ්‍රී ලංකා රජය මෙරටේ ජනතාවට තමන්ගේ අධිකරණ බලය බල ගන්නවන අධිකරණයේ ස්වාධීනත්වය අහිමි කිරීම පිළිබඳව ඔවුන්ගේ දැඩි අප්‍රසාදය පළ කළා. නමුත් ඒකේ නාගනන්ද ඉන්න තැන ඔබ දන්නවා දැන් මට තියෙනවා ඔබ දන්නවා මේ 20 වෙනි ව්‍යවස්ථා සංශෝධනය සම්බන්ධයෙන් මම ඉතා දැඩි ස්ථාවරයක් ගත්තා. මම එදා අග්‍රවංශකාරවරයාට කොටින්ම කිව්වා you have lost your integrity and credibility please step down කියලා. ඊට පස්සේ මොකද he let down the whole country even before. දැන් මට දීලා තියෙනවා ඒකට තව charge sheet එකක්. මොකද මම කිව්වා you have betrayed the trust placed in you. You surrender the judicial integrity which is a fact. ලෝක ප්‍රජාවම කියන්නේ ඒක තමයි. දැන් ඒකට මට charge sheet එකක් දෙන්න contempt. හරි? මට තේරෙන්නේ නැහැ මොකද්ද මේ කියලා. I have now they have issued a charge sheet on me. ඒක දැන් තියෙන ලබන මාසේ 4 වෙනිදා ශ්‍රේෂ්ඨාධිකරණේ. In the constitution's article 105 there is no definition for the contempt of court. Yes. There is no definition and there is no upper limit, lower limit for the sentence, nothing. ඒක එහෙම කරන්න බෑ චිත්‍රා. මේකයි තත්ත්වය. රටේ මහ ජනතාව තේරුම් ගන්න ඕනේ චිත්‍රා අපි ඉන්න ඕන තැන. අපි දේශපාලන පක්ෂයේ පස්සේ යන තාක්කල් මේ රටට ගැලවීමක් නෑ චිත්‍රා. අපි ඇත්තටම මේ මම දන්නවා අපිට කරුණු කොහොම තවත් සාකච්ඡා කරනවා කාලය අපිට මේ මම කැමතියි අපි මේ සාකච්ඡාව මෙතන හමාර කරන්න. ඉතින් අපි බලාපොරොත්තු වෙන ඔබත් සමග සාකච්ඡා කරන්න මේ සඳුදා ඒ නඩුව සම්බන්ධව මොකක්ද ඒකේ තියෙන යම් ආකාර ප්‍රගතියක් පිළිබඳව අපි දැනගන්න දෙයක් තියෙනවා නම් අපි කැමතියි ඔබත් එක්ක සාකච්ඡා කරන්න. ඉතින් එසේනම් අපි ඔබෙන් සමු ගන්නවා. එහෙනම් බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි චිත්‍රා.